ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ චොක්ලට් කේක් හදන ආකාරය පෙන්වා දෙන වීඩියෝ එකක් එක්ක. මීට කලින් බටර් කේක් හදන ආකාරය වීඩියෝ එකක් ඉදිරිපත් කළා. අද චොක්ලට් කේක් එකක් හදමු. මේ වීඩියෝ එකේදී චොක්ලට් කේක් එක හදන ආකාරයත් ඊළඟට දෙවෙනි කොටසින් චොක්ලට් කේක් එක සරලව අයිසිං කරගන්න ආකාරයත් පෙන්වා දෙනවා. චොක්ලට් කේක් හදන්න අවශ්‍ය දේවල් වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. චොක්ලට් කේක් හදන්න අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 250යි. මම සීනි බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ. පිටි ග්‍රෑම් 200ක් සහ කොකෝව පවුඩර් ග්‍රෑම් 50ක්, වැනිලා තේ හැඳි 2ක්, බිත්තර 4ක්, කිරි මේස හැඳි 4ක්, බේකින් පවුඩර් තේ හැඳි 2ක්. මුලින්ම බටර් ටික හොඳටම බීට් කරගන්න ඕන. දැන් බ්ලෙන්ඩ් කරගත්ත සීනි ටික එකතු කරලා නැවත බීට් කරගන්න. මේ වගේ වටේ හොඳට පිරිසිදු කරගන්න ඕන. දැන් වැනිලා එකතු කරලා නැවත බීට් කරන්න. දැන් වරකට එක බැගින් බිත්තර එකතු කරන්න. බිත්තර එකතු කරද්දී විනාඩි 3ක්වත් එක බිත්තරයක් දාද්දි බීට් කරගන්න ඕන. දැන් පිටිවලට බේකින් පවුඩර් එකතු කරගන්න. දැන් පිටි කොකෝව පවුඩර් මේ වගේ හැන්දකින් කවලම් කරලා පෙනේරයට ටික ටික දාලා හලා ගන්න පුළුවන්. දැන් මේ වගේ හොඳට ෆෝල්ඩ් කරගන්න. මේ වගේ 3 වරකට පිටි ෆෝල්ඩ් කරගන්න ඕන. ඒ හැම වාරයකදීම කිරිත් ටික ටික එකතු කරගන්න ඕන.
දැන් අවසාන පිටි ටික එකතු කරගන්න ඕන. ඉතිරි කිරි ටිකත් එකතු කරන්න. හොඳට ෆෝල්ඩ් කරන්න. දැන් කේක් මිශ්‍රණය බේකින් ට්‍රේ එකට දාගන්න ඕන. මේ තියෙන්නේ අඟල් 8 රවුම් බේකින් ට්‍රේ එකක්. දැන් කිහිප වරක් මේ වගේ ටැප් කරගන්න. දැන් මේ කේක් එක සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ පැය භාගයක් පමණ බේක් කරගන්න ඕන. මේ තියෙන්නේ බේක් වුණ කේක් එක. මේ වගේ පිඟානක තියලා අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. දැන් වටේ තියෙන පාර්ච්මන්ට් කොළ ඉවත් කරගන්න ඕන. දැන් නැවත අනිත් පැත්තට හරවා ගන්න. දැන් මේ වයරක් එකේම තියලා හොඳට නිවෙන්න දෙන්න ඕන. මේ තියෙන්නේ අපි හදාගත්ත චොකලට් කේක් එක. දැන් ඔයාලටත් පහසුවෙන්ම මේ වගේ චොකලට් කේක් හදලා පවුලේ අය සමග රස විඳින්න පුළුවන්. මේ වීඩියෝ එකේ දෙවෙනි කොටසින් චොකලට් කේක් එක අයිසිං කරන ආකාරය බලාපොරොත්තු වෙන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.